මාව බණකට එක් කරගෙන යන්න එනවා කොල්ලේ. ගාල්ලේ සංචාරක බෞද්ධ මධ්‍යස්ථාන. අපේ නායක හාමුදුරුවෝ මට ඇවිල්ලා කිව්වා අන්න බණකට එක් කරන් යන්න ඇවිල්ලා ගාල්ලෙන් කියලා පණිවිඩය දුන්නාම මං ඇවිල්ලා මිදුලට බහිද්දී මට දැක්ක දර්ශනයෙන් බණ එපා වුණා. ඇයි බණ එපා වුණේ? බණට එක් කරන් යන්න හිටපු කොල්ලගේ හැටි දැක්කහම. කළු උස මහත කොල්ලෙක් ඇඟ පුරාම පච්චා කොටලා වම් පැත්තේ කන හය තැනකින් විදලා. ඇහි බඹ උඩත් විදලා නිකට යටත් විදලා ඒකගේ ඇඟිලි 10ටත් මුදු දාලා බ්‍රේස්ලට් එල්ලගෙන මාල එල්ලගෙන කතරගම දෙයි හාමුදුරුවෝ වගේ ඉන්නවා. කතරගම දෙයියොත් එහෙමනේ අත් 12ට ආයුධ 12ක් අරන් ඉන්නේ. මේකගෙත් ඇඟේ යකඩ කෑලි එල්ලපු නැති තැනක් නෑ. හැම තැනම එල්ලලා. මට මහා අප්‍රසාදයක් ඇති වුණා. අප්‍රසාදයටත් වඩා බය හිතුණා. මොකද පහුගිය දවස්වල ඔය ඇත්තෝ දකින්න ඇති අකුණු ගගහ වහිනවා. නිකන් හරි හෙනයක් එහෙම ගැහුවොත් මේ යකත් එක්ක වාහනේ යද්දි අර යකඩ ගොඩට මටත් එක්ක හෙන ගහනවා. ඒ නිසා මම බයයි අප්පිරියාවයි දෙකම නිසා කොහොමත් පරිස්සමට වාහනයට නැගලා වචනයක්වත් කතා කළේ නෑ. මට ඒ තරම් අප්‍රසාදයක්. මගේ ජංගම දුරකථනෙත් අරගෙන මම ගාල්ලට යනකම් ඔබ ඔබ ගියා. අඩුම ගානේ නමවත් ඇහුවේ නෑ අප්‍රසාදය නිසා. එදා ගාල්ලේ මට බණ කියන්න තිබ්බේ මරණය කියන මාතෘකාව ගැන. මං පැය දෙකක් බණ කිව්වා. මෙහෙ කියන්නේ නෑ බය වෙන්න එපා. තව පොඩ්ඩකින් ඉවර කරනවා. පැය දෙකක් ගාල්ලේ මං බණ කිව්වා. කොළඹින් ගොඩක් දුරයිනේ අපරාධනේ. එහෙම ගිය එකේ බණ කියලා එන්න ඕන. මං බණ කියලා ඉවර වෙලා පන්සල් ගෙට ඇවිල්ලා ගිලන්පස කෝප්පේ වළඳද්දි මට පන්සලේ හාමුදුරන්ට බයින්ඩත් හිතුණා. හාමුදුරුවෝ තරුණයි මගේ වයසමයි. බයින්ඩත් හිතුණා. ආයි මගේ කට මම්ම පාලනය කරගත්තා. මොකද අර කොල්ලා එක්කම මං ආයි එන්න ඕනේ කොළඹ. නිකන් හරි මොනවා හරි කියලා කට වරද්ද ගත්තොත් මේක හයිවේ එකේ කොහෙට හරි යන්නොත් මමත් ඉවරයි. ඒ නිසා මම්ම කට පාලනය කරගෙන නැග්ගා. හයිවේ එකට වාහනේ දාපු ගමන් කොල්ලා මට කියනවා ස්වාමිනී බණ ටික හරිම සරලයි පැහැදිලි හරිම ලස්සනයි. මං ගොඩක් දේවල් ඉගෙන ගත්තා. ඔබ වහන්සේ හරි ලස්සනට බණ ටික කිව්වා. ස්වාමිනී පුළුවන් නම් සංයුත්ත නිකායේ කෝසල සංයුත්තේ අය්‍යකා කියලා සූත්‍රයක් තියෙනවා. මරණය ගැන කියවෙන ඒකත් කියවන්න. මං හිත ඇතුලෙන් කල්පනා කළා මේක කොහොමද අය්‍යකා සූත්‍රය දන්නේ කියලා. ඒත් මං සද්දයක් නෑ. තව විනාඩි දෙකක් විතර ඉඳලා කොල්ලා කියනවා හාමුදුරනේ 550 ජාතක පොතේ උරග ජාතකය කියලා එකකුත් තියෙනවා. ඒකෙන් කියවෙන්නෙත් මරණය ගැන. මං ඇහුවා ඔහේ මහණ වෙලා හිටපු එකෙක්ද කියලා. අනේ නෑ හාමුදුරනේ මං මහණ වෙලා හිටපු එකෙක් නෙමෙයි මට අවුරුදු 29යි. මං මේ වෙනකොට අට පාරක් ත්‍රිපිටකය සම්පූර්ණයෙන්ම කියවලා මේ දවස්වල නවවෙනි පාරටත් ත්‍රිපිටකය කියවනවා. මං හැම පොයටම සිල් ගන්නවා. සෙනසුරාදාට දවස් වලට පන්සලේමයි. හාමුදුරනේ මං ව්‍යාපාර කරනවා මට රෙදි කඩ තුනක් තියෙනවා විවාහකයි දරුවෝ තුන් දෙනෙකුත් ඉන්නවා මං බොහොම සතුටින් හැම දෙයක්ම සංවර කරගෙන ලස්සනට ධර්මයේ හැසිරෙනවා. ඒ නිසා හාමුදුරනේ මං බොහොම සතුටින් ඉන්න කෙනෙක්. මං ඇහුවා ඔච්චර බණ දන්න මිනිහා මොකද්ද මේ ඇඟට දීලා තියෙන වදේ කියලා. ඇයි ඒ ශරීරය දැක්කහම අපිට දුක හිතෙනවා. කොල්ලා කියනවා හාමුදුරනේ මං ගොඩක් කැත කළු කෙනෙක්. මිනිස්සු මගේ ශරීරයේ කැත දකින්න එක වළක්ව ගන්න ඕනේ වුණා. ඒ නිසා මං අවුරුදු 18 19 ඉඳගෙන පච්ච කෙටුවා, කරාබු දැම්මා, කොණ්ඩ පාට කරා, ඇඳුම් මෝස්තර වෙනස් කළා. පස්සේ මිනිස්සු ඕවා දිහා බලනවා නිසා මං දිහා බැලුවේ නෑ. උන් බලන්නේ මගේ පච්චේ දිහා, මගේ කරාබුව දිහා, මගේ කොණ්ඩේ දිහා. එතකොට මගේ කැත වහගන්න මට පුළුවන් වුණා. දැන් තේරෙනවා මේවා වැඩක් නෑ කියලා. ගලවන්නත් පුළුවන්. හැබැයි මිනිස්සුන්ට දැකලා දැකලා මාව පුරුදු මේ විදිහට. ඒ නිසා ඕනේ නෑ හාමුදුරනේ ඉතුරු ටිකත් ඔය විදිහටම දුවනවා. හැබැයි හාමුදුරනේ හොඳට මතක තියාගන්න මම තෙරුවන් කෙරෙහි අචල ශ්‍රද්ධාවකින් ඉන්න කෙනෙක්. මැරෙනකන් ආයි බුද්ධ ධම්ම සංඝ පිළිබඳ තියෙන විශ්වාසය වෙනසක් නෑ. හාමුදුරනේ මං පන්සිල් රකින ගිහියෙක්. ඒ පන්සිල් වල ආර්යකාන්ත සීලයක් මං ගාව තියෙනවා. කවදාවත් පන්සිල් පද පහ කැඩෙන්නේ නෑ. හාමුදුරනේ සෑම මොහොතකම මම පංච උපාදානස්කන්ධයේ අනිත්‍ය ස්වභාවය මෙනෙහි කරන කෙනෙක්. විදර්ශනාවට හිත නැඹුරු කරපු කෙනෙක්. හෙට මැරුණත් සුගතියේ හිත පිහිටවලා ජීවත් වෙන කෙනෙක්. ආ ජීවිතේ කොයි වෙලේද දන්නේ නෑ හාමුදුරුවනේ. හැබැයි මං හෙට මැරුණත් සුගතියේ තමයි. නිවනට බොහොම ආසන්න ලස්සන මනුස්ස ජීවිතයක් ගෙවන මිනිහෙක් කියලා මට සන්තෝෂ වෙන්න පුළුවන් හාමුදුරුවනේ කියලා කිව්වා. මං කොල්ලගේ පිටට තට්ටු කරලා කිව්වා සහෝදරයා ඔයා මට බුදුහාමුදුරන්ගේ බණ පදයක් ප්‍රායෝගිකව මේ වාහනේදී ඉගැන්නුවා කියලා. කොල්ලා ඇහුවා මොකද්ද කියලා. මං කිව්වා බුදුහාමුදුරුවෝ අපිට කියලා තියෙනවා නවන්න රූපේන නරෝ සුජානෝ. කවදාවත් මිනිහෙක්ව හමේ පාටින් මූණේ පෙනුමෙන් මනින්න යන්න එපා කියලා. මං කිව්වා ඔයාවත් මං තේරුම් ගත්තේ වැරදි විදිහට මං මේ වාහනේට නැග්ගෙත් අප්‍රසාදයෙන් ඔයාට තේරෙන්නත් නැතුව ඇති මං ඔයා එක්ක වචනයක්වත් කතා කළේ නෑ. හැබැයි බලන් ගියාම ඔයා ධර්ම භාණ්ඩාගාරයක් වගේ වටිනා මිනිහෙක් කියලා මං කිව්වා. කොල්ලා මාව මහ පන්සලට ගෙනල්ලා මගේ කකුල් දෙක අල්ලලා වැඳලා පිරිකර ටිකක් මේසෙ උඩින් තියලා මගෙන් අහනවා රහසක් තියෙනවා කියන්නද කියලා. මං කිව්වා කියන්න කියලා. හාමුදුරනේ මගේ ගම හලාවත මං උපතින් කතෝලික. මං බෞද්ධයෙක් නෙමෙයි. මං හාමුදුරනේ අවුරුදු 17 දී CD එකකින් බණ වගයක් අහනවා. ඒ බණ අහපුවම මං තීරණය කළා මේ තමයි ලෝකේ වටිනාම දර්ශනය. මේ ගැන හොයන්න ඕනේ කියලා. මේ බණ අහපු හාමුදුරුවන්ගේ නමත් මං කියන්නම්, මේ ඇත්තෝ කවුරුත් දන්න ගංගොඩවිල සෝම හාමුදුරුවෝ. උන්වහන්සේගේ බණක් අහලලු කොල්ලා තීරණය කළේ මේ ධර්මය ගැන හෙවිය යුතුයි කියලා. හාමුදුරනේ මං පන්සල් වලට හොරෙන් ගියා. ගිහිල්ලා බණ අහගෙන හිටියා. හාමුදුරනේ මේ හාමුදුරුවෝ කියන එක අර හාමුදුරුවෝ වැරදි කියනවා, ඒ හාමුදුරුවෝ කියන එක මේ හාමුදුරුවෝ වැරදි කියනවා. මොකද්ද ඇත්ත නැත්ත කියලා තේරුම් ගන්න බැරි තැන මම නා උයනේ ආරණ්‍ය සේනාසනයට ගිහිල්ලා ඒ ස්වාමීන් වහන්සේ නමකගෙන් ඇහුවා. උන්වහන්සේ මට කිව්වා පුතේ ත්‍රිපිටකය කියවන්න, එතකොට සැබෑ ධර්මය හම්බ වෙයි කියලා. හාමුදුරනේ පළවෙනි පාර ත්‍රිපිටකය කියවද්දිම මට බුදුහාමුදුරුවෝ කියන්නේ කවුද කියලා තේරුණා. එදා ඉඳන් ඇතිවෙච්ච ආසාව නිසා හාමුදුරනේ මං අට පාරක් ත්‍රිපිටකය කියවලා නවවෙනි පාරටත් කියවනවා. දැන් මම බොහෝම ජීවිතය සූදානම් කරගත්ත තැනක ලස්සන ජීවිතයක් ගත කරනවා. බලන්නකෝ වටිනාකම. බිස්නසුත් කරගෙන කසාද ජීවිතේත් ලස්සනට ගෙනහිල්ලා ළමයි තුන් දෙනෙකුත් හදාගෙන මේ මීගමුව හලාවත පැත්තේ රෙදි කඩ තුනකුත් කරගෙන බොහොම ලස්සනට ජීවිතෙත් ගොඩනගාගෙන සතුටින් ජීවත් වෙන මිනිස්සෙක්.